චන්ඩි පැන්ඩා සමට සූදු බවට ඇමරිකාවෙන් සහතික ලත් එකම විෂබීජනාශක සබන්. ඇමතුම අමාත්‍යංශ කීයක් තීරුන් දුන්නද? අට බයඹ සංවර්ධන එකයි දුසස්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරු තීරුන් දීමක් කරාද? මට සුපුරුදු පරිදි ඉඩම් හා පාර්ලිමේන්තු ප්‍රතිසංස්කරණ අමාත්‍යංශය ලබා දුන්නා. මම ඉතාමත්ම කැමැත්තෙන් ඒ අමාත්‍යංශය බාරගත්තා. මොකද ඉඩම් ඔප්පු දසලක්ෂයක් බෙදා දීමේ ජාතික වැඩසටහන අපි ආරම්භ කළා තිබුණේ. ඒ වැඩසටහන කඩිනමින් ඉදිරියට ගෙන යාමට ඒ වගකීම නැවත වතාවක් මා වෙත ලැබීම ගැන මම සතුටු වෙනවා. අද එක්සත් ජාතික පෙරමුණේ ඇමතිවරුන් තමයි අද දවසේ දිනුම් දෙනවා දැක්කේ. අමාත්‍ය මණ්ඩලයේ 30කට අඩු සංඛ්‍යාවක් තමයි අද දවසේ දිනුම් දුන්නේ. ඇමති මණ්ඩලයේ පත් කිරීම පිළිබඳව අගමැතිතුමයි ජනාධිපතිතුමයි තමයි සාකච්ඡා කළා කරන්නේ. අපි ඉතින් මෙතෙන්ට ආවම මොකද්ද ඇමතිකම කියලා දකින්නවා මිසක් කලින් විමසීම් කරන්න එහෙම යන්නේ නැහැ. කැබිනට් මණ්ඩලයේ අතුරුදාය වැයට කැබිනට් අනුමැතිය ලබා දුන්නා. දැන් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න තිබෙනවා. යළි හෙට පාර්ලිමේන්තුව රැස් වෙනවා. හෙට වෙන්නත් පුළුවන්.